හාය ළමයි කොහමද? මං අද ආවේ ඔයගොල්ලන්ට බෙචමල් සෝස් එක හදන හැටි කොහොමද කියලා දෙන්න. ඉතින් බෙචමල් සෝස් එක අපි හදන්න යන්න කලින් අපි ඒක ගැන විස්තරයක් ඔයගොල්ලන්ට කිව්වොත් එහෙනම් බෙචමල් සෝස් එකට තවත් නමක් තමයි වයිට් සෝස් එක. ගොඩක් ෆ්‍රෙන්ච් කෑම වල මදර් සෝස් එක හැටියට ගන්න බෙචමල් සෝස් එක. ඒ වගේම ඒක ලෝකෙට ඇවිල්ලා තියෙන ඉස්සෙල්ලම 17 වෙනි සියවසේ ෆ්‍රෙන්ච් වලින්ම තමයි ඇවිල්ලා තියෙන්නේ ඒක. ඒකට ගොඩක් බේස් කරගන්නේ වයිට් රූ එක. වයිට් රූ එක හදන්නේ බටර් වලිනුයි පිටි වලිනුයි. ඒකෙන් හදන කෑමක් අපි කිව්වොත් එහෙම ලසඤ්ඤා වගේ දේවල් පැස්ට් අයිටම් එහෙම ගොඩක් පාවිච්චි කරනකොට අනිවාර්යෙන් බෙචමල් සෝස් එක යූස් කරනවා. ඉතින් අපි හදලා බලමු ඒක කොහොමද හදන්නේ කියලා. යා. ඔය ප්‍රමාණයට ගින්දර තියා ගන්නවා. ගොඩක් ගින්දර වැඩි කර ගන්න මොකද ඕවර් කුක් වෙන ලෙවල් වල ඊට පස්සේ හදන එක. ඊට පස්සේ පොට් එක රත් වෙනකොට ඒකට බටර් ටික දාගන්නවා. ග්‍රෑම් 25. ආයෙ ඒක මෙල්ට් වෙන්න දෙනවා. බටර් එක මේ විදිහට මෙල්ට් වුණාට පස්සේ අපි ඒකට පිටි ග්‍රෑම් 25 දාගන්නවා. ඒතර ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ මේ රවුලු එකක් එන්නේ. ඒකට කිරි වලින් 3 එකක් විතර දාගන්න. දාගෙන හොඳට මික්ස් කරගන්න. ඊට පස්සේ අපි එළියට අරගෙන ආයි කිරි මිලිලීටර් 200ක් විතර දාගෙන පොඩ්ඩක් මෙතෙන් තියාගෙන ආයි මික්ස් කරගන්නවා. මේකේ තියෙන කැටි අයින් කරනවා. මේ විදිහට ඔයගොල්ලන්ට ඒක හොඳට මික්ස් කරගත්තට පස්සේ පේනවා. මෙන්න මේ විදිහට සෝස් එක එන්නේ. මේ විදිහට සෝස් එක එන්නේ. ඒකට අපි පොඩ්ඩක් එළියෙන් තියාගෙන ඉවරලා අපි ඒකට ලුණු ගම්මිරිස් දාගන්නවා. ඒ වගේම මේකට සාදික දාගන්නවා. කුඩු කරගත්තු සාදික ටික. පොඩි ප්‍රමාණයක් දාගන්නවා. මොකද සාදිකේ ෆ්ලේවර් එක චුට්ටක් සැරින්ද පොඩි ප්‍රමාණයක් දාගෙන ආයෙත් ඩිපේ තියාගෙන ඉතුරු කිරි මිලිලීටර් 100 ඔකට දාගෙන හොඳට මික්ස් කරගන්න. මික්ස් කරගෙන ඒකට අපි අර ග්‍රේට් කරගත්තු චීස් ටික ඔක්කොම දාගන්න. ග්‍රේට් කරගත්තු චීස් ටික ඔක්කොම දාගෙන මික්ස් කරගන්න. මේ විදිහට හොඳට මික්ස් කරගත්තට පස්සේ මේ විදිහට තමයි ඔයගොල්ලන්ට සෝස් එක එන්නේ. ඔන්න ඔය විදිහට තමයි බෙචමල් සෝස් එක හදාගන්නේ අපි. ඔයගොල්ලෝ ඉගෙන ගත්තාද කොහොමද හදන්නේ කියලා. ඉතින් අද දවසේ ටික ඉවරයි. එතකොට ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බලන්න. සෝස් එක අනිවාර්යෙන් ගෙදරදී හදලා බලන්න. ඔයගොල්ලෝ පැස්ටා එකක් මොනවා හරි කනකොට හරි ඒ වගේ අයිටම් එක මොනවා හරි නැත්නම් ලසඤ්ඤයක් හදනකොට පාවිච්චි කරන්න මේ සෝස් එක. ඉතින් වීඩියෝ බලපු ඔක්කොටම thank you. මගේ channel එක subscribe කරන්න, notification bell එක click කරන්න. ඔයගොල්ලන්ට එතකොට මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ට එනවා. අපි ගිහිල්ලා එන්න එහෙනම්. හැමෝම හොඳින් සතුටින් ඉන්න ඕනේ. රටේම ජය වේවා.